ඔයාලා දන්නවද? දැන් SLT Mobitel fibre connection එකක් ගන්න SLT Mobitel branch එකක් හොයාගෙනම යන්න ඕනේ නෑ. ඔයා ඉන්න ඕනම තැනක ඉඳන් ෆෝන් එකෙන්ම විනාඩි කිහිපයකින් ෆයිබර් කනෙක්ෂන් එකක් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඔයා කොහේ හිටියත් කවුරු වුණත් ඉන්ටර්නෙට් නම් ඉතින් හොඳටම දෙන්නේ SLT Mobitel fibre නේ. ඒ වගේම තමයි ඔන්ලයින් පේමන්ට් කරන හැමෝටම 20% ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. Don't miss a chance. අපි නම් බලමු SLT Mobitel එකෙන් ෆයිබර් කනෙක්ෂන් එකක් ඔන්ලයින් ඕඩර් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාගේ ෆෝන් එකෙන් හෝ ලැප්ටොප් එකෙන් www.sltmobitel.lk website එකට යන්න. පේජ් එක පහළට ස්ක්‍රෝල් කරලා ක්වික් ලින්ක්ස් වල තියෙන ෆයිබර් ටැබ් එකේ Register Now icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්ලයින් රෙජිස්ට්‍රේෂන් පේජ් එකට යන්න. දැන් ඔයාට සිම්පල් ස්ටෙප්ස් තුනකින් ෆයිබර් කනෙක්ෂන් එකක් ඕඩර් කරන්න පුළුවන්. ස්ටෙප් 1. ෆස්ට් ස්ටෙප් එක තමයි ඔයාට අවශ්‍ය සර්විස් එක සිලෙක්ට් කරන එක. මේදී ඔයාට ඔයාගේ ලයිෆ් ස්ටයිල් එකට ගැලපෙන විදිහට පැකේජස් සිලෙක්ට් කරන්න පුළුවන්. මෙමගින් ඔයාට ඉන්ටර්නෙට්, වොයිස් හෝ පියෝ TV සම්බන්ධතාවය මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයා අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් පැකේජ් එකක් තෝරාගත්තොත් අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් සහ අන්ලිමිටඩ් වොයිස් සර්විසස් ඔයාට ලැබෙනවා. ඊට අමතරව පියෝ TV series එකත් මේ විදිහට ඔයාට තෝරගන්න පුළුවන්. ඒ වගේම ට්‍රියෝ පැකේජස් වලින් එකක් තෝරගත්තොත් ඒ පැකේජ් එකත් එක්ක ඉන්ටර්නෙට්, වොයිස් සහ පියෝ TV යන සර්විසස් තුනම එකම පැකේජ් එකකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම Anytime internet package එකේ ෆයිබර් ස්ටාර්ටර් පැකේජ් එක ඔයාට තෝරගන්න පුළුවන්. මේ පැකේජ් එක තෝරගනිද්දි ඔයාට වොයිස් පැකේජ් එකකුත් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට අවශ්‍ය පරිදි පියෝ TV package එක තෝරගන්නත් පුළුවන්. ස්ටෙප් 2. සෙකන්ඩ් ස්ටෙප් එක විදිහට ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ පර්සනල් ඩීටේල්ස් ටික එන්ටර් කරන එක. First name, last name, mobile මුලින්ම ෆිල් කරන්න. මතක තියාගන්න මෙතනදි වැදගත්ම පාර්ට් එක ඔයාගේ මොබයිල් නම්බර් එක දාලා වෙරිෆයි කරන්න ඔයාගේ ෆෝන් එකට එන OTP code එක හදන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් NIC, passport, date of birth, email, address, nearest city, your location details ටික ෆිල් කරන්න. ඒත් එක්කම මෙතනදි තියෙන මැප් එක සූම් කරලා ඔයාගේ ලොකේෂන් එක හරියට මාක් කරන්න. දැන් ඔයා මේ විදිහට පර්සනල් ඩීටේල්ස් ටික එන්ටර් කරලා නෙක්ස්ට් කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට තෝරගත්ත සර්විසස් සහ පැකේජස් පෙන්නනවා. අවශ්‍ය නම් බැක් ක්ලික් කරලා ගිහිල්ලා වෙනස් කරගන්නත් පුළුවන්. ස්ටෙප් 3. දැන් පේමන්ට් එක කරනවා නම් Pay Now click කරලා ඔන්ලයින් පර්චේස් කරන්න පුළුවන්. එතකොට 20% ඩිස්කවුන්ට් එකක් ඔයාට ඒ වෙලාවෙදිම ලබා ගන්නත් පුළුවන්. පේමන්ට් එක මේ වෙලාවේ කරන්න බැරි නම් Register Now, Pay Later කියන එක ක්ලික් කරලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වුණාට පස්සේ අපගේ සේවා නියෝජිතයෙක් ඔබ සමග ඉක්මනින්ම සම්බන්ධ වෙයි. හැබැයි Register Now, Pay Later option එකේදී ඔයාට 20% ඩිස්කවුන්ට් එක ලැබෙන්නේ නෑ. දැන් තියෙන්නේ ෆයිනල් ස්ටෙප් එක. මේ ස්ටෙප් එකේදී ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ඔන්ලයින් පර්චේස් එක කම්ප්ලීට් කරන එක විතරයි. පේමන්ට් ගේට්වේ එක හරහා ඔයාගේ ඔන්ලයින් පේමන්ට් කිරීමේදී ඉතා සුරක්ෂිතව ගෙවීම් සිදු කිරීමට පහසුකම් සලසා තියෙනවා. ඒ නිසා බය නැතුව ඔයාගේ ඔන්ලයින් පේමන්ට් එක කරන්න පුළුවන්. පේමන්ට් කරාට පස්සේ බිලිං ඇඩ්‍රස් එක කන්ෆර්ම් කරන්න NIC front and back photos upload කරන්නත් ඕනේ. NIC එක දැන් අතේ නැත්නම් ඒත් ප්‍රශ්නයක් නෑ. ඔයාට පස්සේ අප්ලෝඩ් කරන්නත් පුළුවන්. මේ ස්ටෙප්ස් ටික කම්ප්ලීට් කරාම SMS එකක් එනවා ඔයාගේ ඕඩර් රෙෆරන්ස් නම්බර් එක. ඒ රෙෆරන්ස් නම්බර් එක සේව් කරගන්න. වෙබ්සයිට් එකට ආපහු ලොගින් වෙලා රෙෆරන්ස් නම්බර් එක යූස් කරලා NIC photos upload කරන්න පුළුවන්. ඔන්න දැන් SLT Mobitel fibre new connection එකක් ඔන්ලයින් ඕඩර් කරලත් ඉවරයි. අද දවසේ ඉඳන් දවස් කීපයක් ඇතුළත අපේ ටීම් එක ඔයාගේ නිවසට හෝ කාර්යාලයට එයි කනෙක්ෂන් එක සෙට් අප් කරන්න. දැක්කනේ සුපර් ඊසි නේද? එහෙනම් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ලංකාවේ දැවැන්තම හා අතිවේගී අන්තර්ජාල පහසුකම් ලබා දෙන SLT Mobitel fibre connection එක නිවසේ සිටම අදම මිලදී ගන්න..